ආයුබෝවන් යාළුවනේ. ඔයාලා සියලු දෙනාම මම පිළිගන්නවා මගේ ටෙක් YouTube channel එකට. ඉතින් අද මම ගොඩක් කට්ටිය මගෙන් ඉල්ලපු වීඩියෝ එකක් තමයි ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ. GTA San Andreas වලට කොහොමද අපි Cleo mod එක cheat menu එක දාගන්න කියලා. ඉතින් ඔයාලා thumbnail එකෙන් දකින්න ඇති මේකෙන් කරන්න පුළුවන් වැඩ මොනවද කියලා. ඉතින් ඔයාලා හැමදාම cheat code එක මහන්සි වෙනවා නම් මේ game එක play කරද්දී ඔයාලට මම කියදෙන කමෙන් ඉතින් පාස්වෙන් ඕන cheat එකක් ගන්න පුළුවන්. ඒ ඉස්සෙල්ලාම ඔයාලට පුළුවන් මම කලින් search කරා වගේ Cleo for GTA San Andreas කියලා search කරගන්න Google එකේ වගේ browser එක open කරලා ඊට පස්සේ එන පළවෙනි website එක Cleo library කියලා තියෙනවා. අන්න ඒකට ඔයන්න ඕන. ඉතින් දැන් මම ඒකට ගිහින් තියන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මම කන්දේ බලන්න ඔයාලට පුළුවන්. මොනවද තියෙන්නේ Cleo ready download for GTA San Andreas කියන version 4.4.0 කියන එක පාරක් ක්ලික් කරන 2020 දාගෙන විසිතර තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක පාරක් ක්ලික් කරන ඊට පස්සේ අපි මෙන්න මේ page එකට එනවා. මෙතනදී ඔයාලට අපේ එක download වෙනවා බලාගන්න හැකියාවක් තියෙනවා. හරියටම ඉතින් දැන් මගේ download එක පටන් ගත්තා. ඔයාලට පේනවා මගේ download වෙන එක පටන් ගන්න තියෙනවා. ඉතින් download ලා තියලා ඊට පස්සේ අපි පුළුවන් මේ page එක cut කරගන්න. ඊළඟ එක තමයි අපිට පුළුවන් අලුතෙන්ම Google tab එක open කරගෙන Chrome එකේ cheat menu for GTA San Andreas ගා search එකක් දෙන්න. මම පෙන්නනවා ඔයාලට search කරපු ආකාරය. මේක load වෙන ටික කරනවා. ඉතින් ඔයාලට දැන් පේනවා මේක ලෝඩ්ලා තියෙනවා cheat menu for GTA San Andreas කියලා. ඉතින් පළවෙනි website එක තමයි අපි යන්න ඕනේ. මේ ආකාරයට තමයි website එක open වෙන්නේ. GTA Gold කියන මේ website එකට විතරක් යන්න. මේ GTA inside එහෙම GTA garage එකේ මේක තියෙනවා. නමුත් මේ website එකට වඩා මේකේ නම් පාළුවෙන් අපිට පුළුවන් file copy කරන්න. ඒක ඉතින් පාසෙන් මේක download කරන්න පුළුවන්. මෙතන තියෙනවා download කියලා good download without installer කියන තියෙනවා. ඉතින් මෙතනදී උඩ තියෙන download කියන තමයි ක්ලික් කරන්න ඕනේ. download without installer කියන එක. හරි ඉතින් ඒක download කරන බලන්න. හරියටම ආල් දැන් download කරන එක ඊට පස්සේ මෙන්න මේකේ page එකට එනවා. ඊට මෙතනින් අපේ account එක run වෙන්න පටන් ගන්නවා 25 ඉඳන් වින්ඩෝවට මේක යනකම් පොඩ්ඩක් බලන්න ඕනේ මේක download වෙන්න. 25 සෙට් කරලා අද වීක් යනවා. ඊට පස්සේ ඒක පරිපූර්ණයෙන් ඒක download වෙන පටන් ගන්නවා. ඒක තරම් කරදරයක් නෙමෙයි. ඒකනේ ඉතින් මම දැන් ඒක කට් කරගත්තා. ඉතින් මට පේනවා ඊට පස්සේ මේ ක්ලික් එක download කියලා කොළ පාට බලන්න තියෙනවා. අපේ එක download වෙලා. හරි ඉතින් දැන් අපේ file එක download වෙලා ඉවරයි. දැන් මම මේක අපේ desktop එකේ folder එකට දාගන්න ඕනේ. අර දැන් මම දාගත්ත desktop එකේ folder එක GTA mods කියලා. ඉතින් ඒක ඔයාලා බලන්න පුළුවන්. මම යාළුවනේ ඉතින් ඔයාලට පේනවා එකේ folder දෙක තියෙනවා. අපේ Cleo 4 එකයි cheat menu එකයි. ඉතින්සල්ලාම ඔයාලා කරගන්න ඕනේ. ඔයාලා Cleo folder එක extract කරගන්න ඕනේ. ක්ලික් කරලා extract to කියලා ඒකේ folder එක නම හරි extract files හරි extract here හරි ඕන එකක් දෙන්න. extract files දෙන්න පුළුවන්. Maybe it's whatever. All this stuff about you long gone, it don't matter. Ride or die, that's been the clear. A lot of your rock ideas disappear. But I'm so bad for me. So to tell me you're no good. I'm brushing away to you, the weight of you over my shoulder. Done with my cigarette, and when all the smoke is clear, I'm brushing away to you, the weight of you, the weight of you. Don't need a no man. So tell me you're no good. I'm brushing away to you, the weight of you over my shoulder. Done with my cigarette, and when all the smoke is clear, I'm brushing away to you, the weight of you, the
Javiya.